Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේ මම තවත් 4 liners පාඩම් මාලාවේ පාඩමක් අරගෙන ඔබ හමුවට ආවා. අද අපි කරන්න යන්නේ 4 liners number 20. හොඳයි. ඔබ දන්නවා 4 liners පාඩම් වලදී අපි කරන්නේ පද 4කින් ඉංග්‍රීසි කතාවට හුරු වෙන එක. මෙහිදී දෙදෙනෙක් අතර ඇතිවන සංවාදයක් කොටස් 4කින් ඔබට භාෂාවේ වාක්‍ය රටා 4ක් පැහැදිලි කරන්නයි සූදානම් වෙන්නේ. හොඳයි. ඉතින් එහෙමනම් අදත් පාඩම පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා like එකකුත් දාලාම අපි පාඩම පටන් ගමු. Welcome to Jayatissa Athaudahetti YouTube channel. අපි අදත් පාඩම පටන් ගන්න මේ කෙටි සංවාදයට සවන් දීලා ඉමු. හොඳින් සවන් දෙන්න සංවාදයට. How shall we go now? It's raining cats and dogs. You should have brought an umbrella. I forgot, man. හරි. දැන් අපි එකින් එක පාඩම ඉගෙන ගනිමු. මුලින්ම මේ boy අහනවා මෙහෙම. How shall we go now? How shall we go now? දැන් අපි කොහොමද යන්නේ? යම් කිසි අවස්ථාවකදී යම් තැනක ඉඳලා යන්න විදිහක් නැති හරි මොකක් හරි බාධාවක් තියෙන වෙලාවක අහනවා how shall we go now? කොහොමද දැන් අපි යන්නේ? ඒතර මෙතන මේ ප්‍රශ්නේ ගොඩනගා ගන්නේ කෙසේද කියන්න how අර we කියන සර්වනාම පදයේ pronoun එක එක්කලා අපි යොදා ගන්නවා shall කියන modal verb එක. එතකොට ඒක මුලට දාපුවාම අර ප්‍රශ්නේ ගොඩ නැගෙනවා. How shall we go? කොහොමද අපි යන්නේ now? දැන් how shall we go now? ඉතින් ඔබ ජීවිතයේ විවිධ අවස්ථාවල ඉංග්‍රීසි කතා කරද්දී විශේෂයෙන් මතක තියාගන්න මේ යම්කිසි කෙනෙකුගෙන් කොහොමද අපි යමක් කරන්න කියලා විමසද්දී how shall we සමග ඒ අදාළ ක්‍රියාව යොදන්න. How shall we go now? අපි දැන් කොහොමද යන්නේ? තවත් වාක්‍ය ගැන අපි කතා කරමු පසුව. එතකොට මේ girl කියනවා මෙහෙම. It's raining cats and dogs. දැන් බලන්න මේ වාක්‍ය. ඔබ මේ වාක්‍යත් ව්‍යාකරණ පාඩම් වලදී ඉගෙනගෙන තියෙනවා. It is raining කියන එක තමයි අපි කතා කරද්දී it's raining කියලා කියන්නේ. එතකොට it's raining කියන්නේ වහිමින් තියෙනවා. It is කියන එක කෙටි කළා it's කියලා it කියන්නේ එය is කියන්නේ තියෙනවා. දැන් මේ වහිනවා කියන ක්‍රියාව කරන කෙනෙක් නැති නිසා අපි මෙතෙන්දී විශේෂයෙන්ම it කියන වචනය subject එක විදිහට භාවිත කරන බවත් මතක තියාගන්න. එහෙනම් it's raining වහිමින් තියෙනවා cats and dogs. අන්න ඔබ අලුත්ම idiom එකක් තව ඉගෙන ගන්නවා cats and dogs. cats and dogs කියන්නේ cats කියන්නේ නම් පූසෝ dogs කියන්නේ බල්ලෝ. පූසොයි බල්ලොයි වහිනවා කියලා වගේ පේන්නේ. හැබැයි ඉතින් ඉඩියම් එක තේරුම ඔබ දන්නවා. එහිදී අදහස් කරන්නේ අපි සිංහලයේ කියන මොර සූරන වැස්සක්. එහෙම නැත්නම් තද වැස්සක් වහිනකොට ඉංග්‍රීසි ජාතිකයෝ පාවිච්චි කරනවා it's raining cats and dogs කියලා. ඉතින් අදින් පස්සේ ඔබත් ඉංග්‍රීසි කතා කරද්දී මේ කොටස මතක තියාගෙන it's raining cats and dogs කියලා කියන්න. ඒ වගේම කවුරු හරි කිව්වොත් it's raining cats and dogs කියලා දැන් ඔබ පැහැදිලිව දන්නවා මහා තද වැස්සක් වහිනකොට තමයි ඔබ එහෙම it's raining cats and dogs කියලා කියන්නේ. ඔන්න දැන් අපි මේ දෙන්නගේ ඒ කොටසට නැවතත් සවන් දීලා බලමු. How shall we go now? It's raining cats and dogs. හරි. දැන් බලන්න ඊළඟට මොකද්ද කියන්නේ කියලා. You should have brought an umbrella. I forgot, man. You should have brought an umbrella. You should have brought an umbrella. දැන් මේ should කියන්නේත් modal verb එකක්. එතකොට ඔබ දන්නවා should කියන්නේ යුතුයි කියන්නේනේ. ඒතර you should කියන්නේ ඔබ යුතුයි. හැබැයි මේ should සමග have කියන verb එක අරගෙන ඒ සමග ක්‍රියාවක ප්‍රධාන ක්‍රියාවක එහෙම නැත්නම් action verb එකක past participle කියන තුන්වෙනි ස්වරූපය යෙදුවොත් එතනින් කියවෙන්නේ ඔබ කළ යුතුව තිබිලා ඒත් නොකරපු දෙයක් ගැන කියන්නේ. You should have brought කියන්නේ ඔයාට ගේන්නයි තිබුණේ. එහෙනම් එහෙම කියන්නේ අපි ගෙනහලා නැති නිසා.
එහෙනම් මොකද්ද කියන්නේ? You should have brought an umbrella. ඔයාට කුඩයක් ගේන්නනේ තිබුණේ. You should have brought an umbrella. ඔයාට කුඩයක් ගේන්නයි තිබුණේ. ඉතින් ඕනම කෙනෙකුට අපි මොනවා හරි දෙයක් කරන්නයි තිබුණේ කියද්දී මේ විදිහට should have සමග ක්‍රියාපදයේ past participle ස්වරූපේ භාවිත කරනවා. එහෙනම් you should have brought an umbrella කියන්නේ ඔයාට කුඩයක් ගේන්නයි තිබුණේ. ඉතින් තව වාක්‍ය ගොඩාක් මේ ක්‍රියාපදේ වෙනස් කිරීම ඔබට හදා ගන්න පුළුවන්. ඔයාට තිබුණේ කලින් මට කියන්නනේ. You should have told me earlier. ඔයාට තිබුණේ වේලාසනින් මට කියන්න. You should have told your parents. ඔයාට ඔයාගේ දෙමව්පියන්ට කියන්නයි තිබුණේ. ඔය වගේ මේ රටාවේ වාක්‍ය ගණනාවක් ඔබට හදා ගන්න පුළුවන්. broad කියන ක්‍රියාපදයේ වෙනුවට වෙනත් ක්‍රියාපදයක past participle එක යොදාගෙන අදාළ කර්මය යෙදීමෙන්. හොඳයි. එතකොට ඊළඟට මොකද්ද කියන්නේ? I forgot man. මට අමතක වුණා මිනිස්සයෝ. I forgot. ඒක simple past වර්ගයේ වාක්‍යයක්. I forgot මට අමතක වුණා. I forgot man කියලා කියන කතා කරද්දී අපි කියන මට අමතක වුණා මිනිස්සයෝ කියලා කියන්න. එතකොට දැන් ඔබ වාක්‍ය වර්ග 4ක් මෙතන ඉගෙන ගත්තා. බලන්න පළමුවෙන්ම ඔයා ඉගෙන ගත්ත ප්‍රශ්නයක් how shall we go now කියන එක. ඒ කියන්නේ අනාගතය ගැන අහන ප්‍රශ්නයක්. ප්‍රශ්න පදයකුත් තියෙනවා how shall we go now. අපි දැන් කොහොමද යන්නේ? ඒ වගේම අපි ඊළඟට ඉගෙන ගත්තා present continuous වාක්‍යයක්. ඒ එක්කම idiom එකකුත්. It's raining කියන්නේ present continuous වාක්‍යය. It's raining cats and dogs. එතකොට වාක්‍ය වර්ග දෙකක් ඉගෙන ගත්තා. ඊළඟට ඔබ ඉගෙන ගත්තා should have සමග past participle එක යෙදුවාම අතීතයේ කළ යුතුව තියලා නොකරපු දෙයක් ගැන කියන හැටි. You should have brought an umbrella. ඔයාට කුඩයක් ගේන්නයි තිබුණේ කියන එක. ඊළඟට ඔබ ඉගෙන ගත්තා අතීත කාල වාක්‍යය simple past වාක්‍යයක් I forgot man කියන එකෙන් මට අමතක වුණා මිනිස්සයෝ. I forgot, I went, I ate. ඔය වගේ ඕනම ක්‍රියාපදයක අතීත කාල ස්වරූපයේ දුවම මම යමක් කළා කියලා කියන ආකාරයත් ඉගෙන ගත්තා. ඉතින් මෙන්න මේ ආකාරයට මේ 4 liners කියන මේ පේලි පද 4න් ඔබට ව්‍යාකරණ පාඩම් 4ක් ඉගෙන ගන්න පුළුවන්. දිගටම මේ විදිහට මේ පාඩම් නරඹලා ඔබේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වර්ධනය කරගන්න උත්සාහ කරන්න. ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම like එකකුත් දාලා මේ වගේ වීඩියෝ ඔබේ යහළු යහළුවෝ සමග share කරගන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් 4 liners පාඩමේ තවත් කොටසක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.